ලෝක පිරිසිදු කිරීමේ දිනය යෙදිලා තියෙනවා සැප්තැම්බර් මාසේ 20 වෙනිදාට. ඒ වෙනුවෙන් ලෝකේ පුරා රටවල් ගණනාවක් පරිසරය පිරිසිදු කිරීමේ ක්‍රියාන්විතවල යෙදෙනවා. ශ්‍රී ලංකාවේ ශ්‍රද්ධා ටීවී ආයතනය ඒ වෙනුවෙන් පරිසරය පිරිසිදු කිරීමේ වැඩසටහන් ගණනාවක් ලංකා පුරා සංවිධානය කරලා තියෙනවා. ඉතින් මම ආරාධනා කරනවා සියලුම දෙනාට ශ්‍රී ලංකාව ලෝකේ දකුණු ආසියාවේ පිරිසිදුම රට කිරීමේ ක්‍රියාන්විතය වෙනුවෙන් ඔබගේ දායකත්වය ලබා දෙන මේ ශ්‍රද්ධා ටීවී ආයතනය මේ ලෝක පිරිසිදු කිරීමේ දිනය සමරන්නේ, ඒ වෙනුවෙන් වැඩසටහනක් කරන්නේ තුන්වෙනි වතාවට සැප්තැම්බර් 20 වෙනිදා ලංකාව පුරා ශ්‍රද්ධා ටීවී ආයතනය පිරිසිදු කිරීමේ ක්‍රියාවලියක් යෙදෙනවා. ඉතින් මං සියලුම ප්‍රේක්ෂකයන්ගෙන් ඉල්ලා සිටින්නේ මේ වැඩසටහනට සහභාගී වෙන්න. අපේ ලංකාව දකුණු ආසියාවේ පිරිසිදුම රට කිරීමේ මේ ව්‍යාපෘතියට, මේ ක්ලීන් අප් ශ්‍රී ලංකා වැඩසටහනට ඔයගොල්ලන්ගේ දායකත්වය දෙන්න කියලා සීරෝ ප්ලස් ජාතික සංවිධානය වෙනුවෙන් මං ඉල්ලා සිටිනවා. Clean up Sri Lanka. පිවිතුරු පියකරු රටක්. වැඩිදුර තොරතුරු cleanupsrilanka.lk web අඩවියෙන්..